මම මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ඔයාට රෙස්ටෝරන්ට් එකකට ගිහලා කෑම ඕඩර් කරන්න පුළුවන් හරිම ලස්සන විදියක්. ඒ කියන්නේ හරි ජෙනුයින් ක්‍රමේ. ඕනම කෙනෙක්ට නිකන් ඔයා හොඳට ඉංග්‍රීසි දන්න කෙනෙක් වගේ පෙන්වන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ ක්‍රම කීපයක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඒක නිසා ඉවර වෙනකම් බලන්න. අපි වීඩියෝ එකට යමු. මේ වීඩියෝ එකට යන්න කලින් මට කියන්න දෙයක් තියෙනවා. මම මේ වීඩියෝ එක අවසන් වෙනකොට ප්‍රශ්නයක් අහනවා. මොකද අවධානය නැදලා තිබුණාද කියලා බලන්න. ඒක නිසා ඉවර වෙනකම් බලන්න වීඩියෝ එක. මම ප්‍රශ්නේ අහනවා අන්තිම වෙනකොට. දැන් ඔයාලා රෙස්ටෝරන්ට් එකකට ගිහිල්ලා හරි විදියට කොහොමද කෑම ඕඩර් කරන්න කියලා දන්නවද? දන්න අයත් ඇති. නොදන්න අය ගොඩක් ඉන්නවනේ. ඒක නිසා තමයි මම මේ ලෙසන් එක ගෙනලා තියෙන්නේ. බලන්න දිගටම බලන් ඉන්න කොහොමද ලස්සනට ඕඩර් කරන්න. හරි ලීසි. පළවෙනියටම අහන්න ඕන වාක්‍යය තමයි a table for ඒ කියලා කියන්නේ කී දෙනෙක්ටද කියන එක. 4 දෙනෙක් නම් a table for 4, 5 දෙනෙක් නම් a table for 5, 6 දෙනෙක් නම් a table for 6. ඒ වගේ එහෙම කියලා තමයි ඔයා අහන්න ඕන. එතකොට වේටර් කියනවා ඔයාට okay follow me. හරි මගෙත් එක්ක එන්න කියලා කියනවා. what's on the menu කියලා අහන්න පුළුවන් ඔයාට ඊළඟ වාක්‍ය විදිහට. what's on the menu කියලා කියන්නේ menu කියලා කියන්නේ කෑම ಜಾති හදලා තියෙන ඒවා අඩංගු කෑම වර්ග මොනවද තියෙන කියලා හදාන් කරලා තියෙන පොතක් වගේ එකක් තමයි menu එක කියලා කියන්නේ පොතට. menu what's on the menu එක ගේන්න menu එකේ තියෙන මොනවද? ඒ වගේම ඔයාට අහන්න පුළුවන් තව එක ක්‍රමයක් තියෙනවා. could you bring me the menu? could you bring me the menu? මට menu එක ගේන්න පුළුවන්ද? අර වාක්‍ය වගේම තමයි could you bring me the menu? මට menu එක ගේන්න පුළුවන්ද? sure here you go කියලා waiter දෙනවා ඔයාට ඊට පස්සේ menu එක. ඔයා තාමත් මාව subscribe කරගෙන නැත්නම් subscribe කරලාම යන්න, like කරන්න, share කරන්න, comment කරන්න. මේ වගේ ලස්සන වීඩියෝ ඉදිරියට බලා ගන්න පුළුවන් ඔයාට. ඊට පස්සේ waiter අහනවා ඔයාගෙන් are you ready to order? ඒ කියලා කියන්නේ දැන් ඔයාට menu එක අහනවානේ menu එක අහුවට පස්සේ on here you go කියලා වට දුන්නා. දුන්නාට පස්සේ දැන් ඔයා තීරණය කරනවානේ මොනවද කන්නේ කියලා. ඊට පස්සේ තමයි මේ එකම waiter ටිකක් වෙලා ඉඳලා බලලා අහනවා are you ready to order? ලේසිද order කරන්න? are you ready to order කියලා waiter අහනවා. ඔයත් එක්කම ඔය වගේම සමාන වාක්‍යයක් අහන්න ඉඩ තියෙනවා. what would you like to eat? ඔයා මොනවද කන්න කැමති? අර වගේම තමයි are you ready to order කියලා අහනවා. ඒක ඒ වගේම වාක්‍ය ඒක නැතුව මේක අහන්නත් ඉඩ තියෙනවා. what would you like to eat? මොනවද ඔයා කන්න කැමති කියලා. would you like something to eat? මොනවා හරි කන්න කැමතිද? would you like something to eat? ඔයා මොනවා හරි කන්න කැමතිද කියලා තමයි මේක අහන්නේ. ඒකත් අර වගේ සමාන වාක්‍ය ඒ වගේ වාක්‍යයක් අහන්නත් පුළුවන් ඔයාගේ. ඔයා රෙස්ටෝරන්ට් එකක වැඩ කරනවා නම් මේක ගොඩාක් වැදගත්. මොකද රෙස්ටෝරන්ට් එකක වැඩ කරන කෙනෙක්ට වුණත් කෑම ඕඩර් කරන්න යන පාරිභෝගිකයෙකුට උනත් දෙන්නටම වැදගත් වාක්‍ය මේවා. ඒක නිසා ගොඩක් හොඳට වීඩියෝ එක ඉවරනකම බලන්න. ඔන්න දැන් ඔයා කෑම ඕඩර් කරන්නනේ හදන්නේ. ඒ ඕඩර් කරනකොට ඔයාට භාවිතා කරන්න පුළුවන් මේ වැකි. I would like කියලා හරි I will have කියලා හරි. I would like කියලා කියන්නේ මේ දෙකම හරිම කියන්නේ polite විදිහට අපි කියන්නේ අර වැදගත් විදිහට කතා කරන්න පුළුවන් කෙනෙක්ට. ඒ විදිහට තමයි ආමන්ත්‍රණය කරන්නේ. ඒක ගොඩක්ම වැදගත් ක්‍රම දෙකක් තමයි ඔය. අර මං කිව්වා වගේ I would like an egg omelette. I would like an egg omelette. egg omelette එකකට මම කැමතියි. egg omelette එකකට කැමතියි මම. එහෙම කියලා ඕඩර් කරන්න. එහෙම නැත්නම් I will have an egg omelette. ඒ විදිහට කියලා කියන්න පුළුවන් අර වාක්‍ය දෙක මම ඔයාලට කිව්වේ. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් එහෙම ඕනේ නෑනේ අපිට I want කියලා නිලයිසියම කියන්න පුළුවන් කියලා. එහෙම කියන්න බැරි කමක් නැහැ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ I want කියන එකේ ටිකක් සැරෙන් කතා කරනවා වගේ කෙනෙක්ට ටිකක් polite විදිහට අර සැරෙන් බලෙන් ඉල්ලනවා වගේ. අන්න එහෙම දෙයක් තියෙන නිසා තමයි I want කියන එක පාවිච්චි කරන්න නැති. පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඒකේ අර වැදගත් කමක් නැහැ. අර දෙක ඇරෙන්න. I will have හරි I would like කියන දෙක ඇරෙන්න ඊට වඩා මේක ගොඩක් කියන්නේ ඉන්වයිට් අපි ඉල්ලන ක්‍රමයේ හරි කියන්නේ සැරෙන් කතා කරනවා වගේ දෙයක් තමයි මෙතනදී. ඒක නිසා තමයි මේක පාවිච්චි කරන්නේ නැත්තේ. I will be back in a few minutes කියලා කියන්නේ ටික වෙලාවකින් මම එන්න. ඒ කියන්නේ කෑම එකත් අරගෙන ඕඩර් එක අරගෙන එන්නම් කියන කතාව තමයි මෙතන කියන්නේ වේටර් ඔයාට. in a few minutes I will bring you order කියලාත් වේටර් කියන්න ඉඩ තියෙනවා. වේටර් කෙනෙක් විදිහට ඔයා වැඩ කරනවා ඔයාට ওই වාක්‍ය භාවිතා කරන්න පුළුවන් ලස්සනට කස්ටමර් එක. තව දෙයක් තියෙනවා. දැන් ඔයා කෑම ඕඩර් කරන වෙලාවට ඔයා මිරිස් සැර ගොඩක් වැඩිය කන්නේ නැති කෙනෙක් නා. සමහර අය ඉන්නවා නේද මිරිස් සැරට ගොඩක් අකමැතියි. එහෙම වුණොත් ඔයාලට කියන්න පුළුවන් no chili please. no chili please. chili කියලා කියන්නේ මිරිස්නේ. no chili please කියලා. ඒක මිරිස් වැඩිපුර දාන්න එපා කියන කතාව තමයි ඒ කියන්නේ ඔයා. ඔයා beverages order කරනකොට එහෙම නැත්නම් බීම වර්ග අර කෑම වර්ගනේ මේ බීම වර්ග order කරනකොට අපි ගොඩක් කැමති බීම වර්ග බොන වෙලාවට ice කියන්නේ ගොඩම් කූල් එකට බොන්නනේ.
ඒ වෙලාවට ඔයා සමහර අය ඉන්නවා අර සෙම්මාසිත රෝග තියෙන නිසා මේ අයිස් වලට අයිස් දාලා බොන්න කැමති නෑ. ඒක නිසා යාට කියන්න පුළුවන් no ice please කියලා කියන්න පුළුවන් ඔයා කැමති නම්. no ice please කියලා කියන්න පුළුවන් ඔයා කැමති නම්. I would like a glass of orange juice, no ice please. මම උදාහරණයක් විදිහට මේ ගත්තේ. මම කැමති දොඩම් වීදුරුවක් බොන්න. හැබැයි අයිස් නම් එපා. අයිස් නැතුව. දැන් ඔයාගේ බීමකට අයිස් දාලා ඕනේ නම් ඔයාට කියන්න පුළුවන් can you add extra ice please? Can you add extra ice please? වැඩිපුර අයිස් දාලා ගේන්න කියලා කියන්න පුළුවන්. දැන් අපි කතා කරන්නේ බීම වර්ග ගැනනේ. එතකොට දැන් ඔයාට ඕඩර් කරන දැන් can I have a water? Can I have a beer? එහෙම කියලා සාමාන්‍යයෙන් ඔයා ඕඩර් කරනවා. ඒක ගැටළු ස්පෝකන් ඉංග්‍රීසි වලදී ගැටලුවක් නැහැ. නමුත් ග්‍රැමටිකලි කියන්නේ ග්‍රැමර් විදියට ගත්තොත් වැරදි. හේතුව ඇයිද දන්නවද? දැන් වතුර බියර් කියලා කියන ඒවා මේ ගණන් කරන්න බෑනේ. අපි එහෙමනම් ඕඩර් කරන්න ඕන can I have a glass of water? Can I have 2 glass of water? ඒ කියන්නේ වතුර වීදුරු දෙකක්. ඒ වගේ. එතකොට බියර් වුණත් එහෙමයි. Can I have a bottle of beer? එහෙම තමයි අපි ඕඩර් කරන්න ඕන. අර විදියට ඕඩර් කරන්න ගැටලුවක් නැහැ ස්පෝකන් ඉංග්‍රීසි වල ඕකේ. හරි. නමුත් ග්‍රැමටිකලි ග්‍රැමර් විදියට ගත්තොත් ඒවා වැරදි. මොකද අන්කවුන්ටබල් කියන්නේ ගණන් කරන්න බැරි දේවල් නිසා. can I have the check please? ඒ කියන්නේ බිල් එක ඕන නම්. මොකද මේක ක්‍රමයක්. හරිද? can I have the check please? මේ check කියලා කියන්නේ මෙතන හිතන්න එපා බැංකුවට ගිහිල්ලා check මාරු කරගන්න check එක නෙමෙයි. මෙතන එතන ස්පෙලිනුස් මේ වෙනස් නේ මෙතන. එතනට වඩා check can I have the check please කියලා කියන්නේ බිල් එක තමයි මේ ඉල්ලන්නේ. මේ එක ක්‍රමයක්. මම තව ක්‍රමයක් වලට කියලා දෙන්නම්. British English වල හැටියට වාට ඉල්ලන්න පුළුවන් can I have the bill please? ඔයා දන්න විදියට can I have the bill please කියලා ඉල්ලන්න පුළුවන්. එකක් තමයි can I have the check please? can I have the bill please? එහෙම කියලා ඒ ආකාර දෙකට වාට බිල් එක ඉල්ලන්න පුළුවන්. අපි hand expressions කියලා කියන්නේ අතෙන් මේ අඟවනවා කියලා කියන්නේ. දැන් waiter ළඟ නැත්තම් ටිකක් දුරක ඉන්නවනම් ඔයාට මෙන්න මේ රූපේ තියෙන විදියට index finger එහෙම නැත්තම් දඹර ගිල්ල පොඩ්ඩක් එහෙට මෙහෙට කරලා වනලා ඔයාට එන්න කියන්න කියලා පුළුවන්. එයාට කියන්න පුළුවන් අඟවන්න පුළුවන් මට බිල් එක ඕනේ කියන කතාව. දැන් මේ ක්‍රමේ තියෙන්නේ හොඳටම දන්නවනේ මේ ක්‍රමයටත් මේ එතකොට වේට දන්නවා අනිවාර්යෙන් බිල් එක ඕන වෙලා තමයි මෙහෙම කතා කරන්න කියලා මේ ක්‍රමයටත් ඔයාලට අතවන්නලා අඬ ගහන්න පුළුවන්. ඉතින් මට මේ වීඩියෝ එකකින් කියන්න ඕන උනේ ඔයාලට ගොඩාක් අය දන්නේ නැහැනේ රෙස්ටෝරන්ට් එකකට ගිහිල්ලා කොහොමද කෑම ඕඩර් කරන්නේ සමහර ලංකාවේ නෙමෙයි ඉන්න පුළුවන්. ඔයා හදිසියකට හරි පිටරටකට ගියොත් ඔයාලට ඒ ක්‍රම දැනගෙන ඉන්න ඕනේ. ඒ නිසා තමයි මට කියලා දෙන්න ඕනේ කියලා හිතුනේ. ඉතින් මේ වීඩියෝ එකකට මම ඔයගෙන් ප්‍රශ්නයක් අහනවා. මොකද මේ ගැන නිකන් වීඩියෝ එක බලන්නම් වාලේ බැලුවට වැඩක් නැහැ. දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්න බෑ කෙනෙක්ට. ඒක නිසා මම ඔයගෙන් මේකෙන් ප්‍රශ්නයක් අහන්න තමයි මේ හදන්නේ. මම ඔයාගෙන් අහන ප්‍රශ්නේ තමයි දැන් ඔයා යනවා 5 දෙනෙක් එක්ක යාළුවෝ 5 දෙනෙක් එක්ක යනවා. ඔයත් ඇතුළේ 5 දෙනයි 5 දෙනෙක් එක්ක යනවා රෙස්ටෝරන්ට් එකකට කෑම ගන්න. ඉතින් ඒ වෙලාවේදී ඔයාට ඕන වෙනවා කියන්න මට 5 දෙනෙකුට ඉන්න පුළුවන් ටේබල් එකක් ඕන. 5 දෙනෙකුට ඉන්න පුළුවන් ಜಾති ටේබල් එකක් ඕන කියන ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ එක මුලදී කිව්වා. ඔයා ඒක කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඔයාට බොහොම ස්තුතියි.